Profit Up Scalper bot site එකේ කොහොමද රෙජිස්ටර් වෙන්නේ? ඉතින් රෙජිස්ටර් වෙන්න බොහොම සරලයි. ඔයාලට තියෙන්නේ එන්න profitupscalperbot.site කියන වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාලට මේ sign in open dashboard කියන ඕනම එකකට යන්න පුළුවන්. නැත්නම් මෙතන start free කියන එකට යන්න පුළුවන්. See live demo කියන එකට ඔය ඕනම එකට. Sign in එකට ගියොත් එහෙම ඔයා වැරදිලාවත් ඔයාට පුළුවන් මෙන්න මේ create one කියන don't have an account create one කියන එකට ගියොත් ඔයා මේ වගේ sign up page එකට යනවා. එහෙම නැත්නම් open dashboard දුන්නොත් ඒත් sign up page එකට යන්නේ. ඔයා log වෙලා හිටියොත් කෙලින්ම ඔයාගේ dashboard එකට තමයි open dashboard එක හරහා යන්නේ. නැත්නම් start free දුන්නත් ඔයාට මේ වගේ sign up dashboard එකට යනවා. See live demo දුන්නොත් ඒත් මෙහෙමම තමයි වෙන්නේ. ඉතින් ඔයාට මෙතනින් ඕනම එකක් යන්න පුළුවන්. අපි start free දීලා යමු. ඒ කරලා ඔයාට පුළුවන් ඔයා කැමති නැත්නම් මේ dark theme එකට ඔයාට මෙන්න මෙතනින් light theme එකට ඕනනම් මාරු කරගන්නත් පුළුවන්. ඉතින් අපි මෙතන විස්තර ටික දෙන්න ඕන. අපි full name එකට දෙමු අපේ ඇකඩමි එක. Full name එකට ඔයාගේ නම දෙන්න ඕන. ඔන්න ඔය වගේ. ඊට පස්සේ ඔයාගේ email එක දෙන්න ඕන මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා password එකක් ගහන්න ඕන. password එකක් ඔයාට මෙන්න මේ වගේ ඔහොම ඕන කැමති එකක් ගහන්න පුළුවන්. ඒ කරලා මෙන්න මෙතන මේ ඇහේ මාක් එක දුන්නොත් ඔයාට ඒ ටයිප් කරපු password එක මොකද්ද කියලා බලා ගන්නත් පුළුවන්. ඉතින් අපි password එක ටයිප් කරලා ඒ password එකම මෙන්න මෙතන දෙවෙනි කොටුවේ ටයිප් කරන්න ඕන. එහෙම කරාට පස්සේ create account කියන එක දෙන්න. create account එක දුන්නාට පස්සේ ඔයාව මෙන්න මේ විදියට ඩෑෂ්බෝඩ් එකට අරගෙන යනවා. ඉතින් ඔයාට මෙතන උඩින්ම පේනවා please verify your email කියලා තියෙනවා. ඔයා අනිවාර්යයෙන්ම මේකේ තියෙන trading features unlock කරගන්න ඕන නම් email එකට ඇවිල්ලා තියෙන email එකෙන් verify කරන්න ඕන. ඉතින් මේ ඩෑෂ්බෝඩ් එකේ white theme එකට ඔයාට කැමති නැත්නම් ඔයාට පුළුවන් dark theme එක මේ වගේ පාවිච්චි කරලා dark theme එක දාගන්න. ඒ වගේම මේ email එක ඇවිල්ලා නැත්නම් ඔයාට පුළුවන් මෙතන resend link කියන එක ක්ලික් කරලා ආපහු email එක යවා ගන්න. ඉතින් අපි email එකට ගියොත් එහෙනම් මෙන්න මේ වගේ ඔයාට email එකක් එනවා. මේ email එකේ මෙන්න මේ විදිහට තියෙනවා verify your email address කියලා. ඉතින් මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. එහෙම නැත්නම් බටන් එක වැඩ කරේ නැත්නම් මෙන්න මේ තියෙන URL එක ක්ලික් කරත් හරියනවා. ඉතින් මේක විනාඩි 30ක් විතරයි තියෙන්නේ. විනාඩි 30න් පස්සේ expire වෙනවා. ඔයා ඊට පස්සේ verify email address දුන්නාම ඔන්න ඔය වගේ ඔයාගේ email එක verified කියලා ඔයාට මැසේජ් එකක් පෙන්නනවා. ඊට පස්සේ go to dashboard කියන එක දෙන්න විතරයි තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාව ඩෑෂ්බෝඩ් එකට ලොග් වෙනවා. ඉතින් ඕක තමයි සරලම විදිය sign up වෙන. මේ ගැන වෙන මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාට පුළුවන් අපිව WhatsApp හරහා සම්බන්ධ කරගන්න. අපි මේ සයිට් එකේ අලුත්ම අප්ඩේට්ස් ඔයාට බලන්න පුළුවන් අපේ Profit Up Academy කියන Telegram channel එකට එකතු වුණොත්..